වේවා. ගරු විදුහල්පතිතුමියගෙන්ද ගුරු මෑණිවරුන්ගෙන්ද ගුරු පියවරුන්ගෙන්ද සහෝදර ඔබ සැමගෙන්ද අවසරයි. අපගේ සියලුම ආදරණීය ගුරු මෑණිවරුන්ටත් ගුරු පියවරුන්ටත් ආශිර්වාදවත් අර්ථවත් සුබ ගුරු දිනයක් වේවායි කියා ප්‍රථමයෙන්ම මම ප්‍රාර්ථනා කර සිටිනවා. ඔබ රැක බලා ගන්නා දුවා දරුවන්ගේ ජීවිතය ගොඩනැගීම සඳහා යොදන්නා වූ කාලය කැපකිරීම සැබැවින්ම අගය කර සිටිමු. දිවි පුරා ඔබේ සේවය අපට ශක්තියකි, ධෛර්යයකි, ආශිර්වාදයකි. ගුණ නුවණින් පුපුදන්නට, ලොව දකින්නද, ජය ගන්නද දිවා රෑ දෙන සවිය මහ මෙරකි. ගුරු මවුනි, පියතුමනි, ඔබට මේ උතුම් පිනෙන් දීර්ඝායුෂ ලැබේවායි අපේ පැතුම. එහෙයින් දෙමාපියන් හා සමානම වදිමි ඔබට දන නමා මෙලෙසින්. ඕවාද සිප්පදානේන සික්ඛාපේදි මමං ගරු සගාරවේන චිත්තේන අහං වන්දාමි තං ගරු. අපහට සෙත් කිරි පොවන ගුරු මවුනි පියතුමනි, ඔබ සියලු දෙනාටම නමස්කාර වේවා. ස්තුතියි.